ඉතින් ඔන්න සති දෙකකට විතර පස්සේ මට මැනිපුලේෂන් නාට්‍යයක් හදන ටයිම් එක හම්බුණා. ඉතින් ගිය වීඩියෝ එකේ මම කිව්වා මේ පාර හදන්නේ මූවි පෝස්ට් එකක් කියලා. ඉතින් මට මූවි පෝස්ට් එකක් හදන්න මේ පාර අයිඩියා එක ආවේ DC මූවි එකක් වෙන Aquaman මූවි එක බලලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට කොහොමද මැනිපුලේෂන් නාට්‍යයක් මම හැදුවේ කියලා බලන්න. හරි පළවෙනියටම මට මේ වගේ ඉමේජ් එකක් තමයි හම්බුනේ. මේකේ මම බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නවා ඉස්සෙල්ලාම. ඒකට පළවෙනියටම සිලෙක්ෂන් වලට ගිහලා සිලෙක්ට් වලින් සිලෙක්ට් කරගෙන ඊට පස්සේ Q අක්‍රෝ බලා අපිට මේ වගේ සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මෙහෙම සිලෙක්ෂන් එකක් දාගන්නවා. ඔයගොල්ලන්ට මේක කරන්න අවශ්‍ය වෙන්නේ මොකද මම ලින්ක් එක දාලා ඇති Google Drive එකේ. ඒකේ මම මේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරමු ඉමේජ් එක ඇති. ඉතින් ඔයගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මම මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා පස්සේ මේක මම කන්වර්ට් කරනවා ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට. ඒකේ ඊට පස්සේ කරන්නේ මම කලර්ස් හදන එක. මොකද හරිම වැදගත් මැනිපුලේෂන් නාට්‍යයක් හදන්න කලින් මේ ඉමේජ් එකේ සබ්ජෙක්ට් එක අපි කලර් හදාගෙන ඉන්න ඕනේ. ඉතින් මට Aquaman ව යූස් කරන්න බෑ මේකට. මොකද කොපිරයිට් ප්‍රශ්නයක් එනවා. ඒකින්ද මට මේ ඉමේජ් එක හම්බුණා. මම හිතන්නේ මම මේක ෆ්‍රී සයිට් එකේ මොකක් හරි බෑවේ මට මතක නෑ හරියටම. මෙන්න මේ විදිහට මම සයිස් එක හදා ගන්නවා. ඊට පස්සේ මට තියෙන්නේ දැන් බෑග්ග්‍රවුන්ඩ් එකයි ෆෝග්‍රවුන්ඩ් එකයි ෆිල් කරන එක. මැනිපුලේෂන් එකේ වැදගත්ම කොටසක් තමයි මේ කොම්පොසිෂන් කියලා කියන්නේ. දැන් මම කොම්පොසිෂන් එක හදාගන්න යන්නේ. මම ටිකක් ගල් තියෙන තැනක ඉන්නා වගේ මුහුදෙන් ගොඩට ඇවිල්ලා ඉන්න ෆීල් එක ගන්න තමයි මේ ගල් ටික යූස් කරන්නේ. මේ වගේ ෆෝග්‍රවුන්ඩ් එකට මම ගල් ටික යූස් කරනවා. ඒ වගේම පිටිපස්සට ඒකම යූස් කරනවා. ඉතින් මම ඒක කරේ ඕල්ඩ් එකත් එක්ක ඔබාගෙන ඒ ලේයර් එක මූව් කරාම ඒක ඩුප්ලිකේට් වෙනවා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මේක ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට කන්වර්ට් කරගෙන මේක කලර් හදා ගන්නවා. ටිකක් ඩාර්ක් කලර් එකක් ඕනේ. මම නයිට් මූඩ් එකකින් වගේ දීලා බලන්න. දැනට මේ කලර් එක දෙනවා. මොකද අන්තිමේදී කොහොමද කලර්ස් හදන්න ඕනි. ෆෝග්‍රවුන්ඩ් එකේ කලර් එක මම මෙන්න මේ වගේ හදා ගන්නවා. ඊට පස්සේ මම මේ ඔක්කොම ලේයර් තනි ගෲප් ලේයර් එකක් විදිහට දාගන්නවා. මොකද නැත්තම් ඔක්කොම පැටලෙන හින්දා. ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකත් මම පොඩ්ඩක් කලර් හදා ගන්නවා. මේ විදිහට කලර් හදාගත්තට පස්සේ දැන් මම කරන්නේ මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් ෆිල් කරගන්න එක. මේකටත් මම ගෲප් ලේයර් එකක් දෙන්නම්. ඊට පස්සේ මට බෑග්ග්‍රවුන්ඩ් එකට හම්බුන ඉමේජ් එක තමයි මේක. මේක මම අනිත් පැත්ත හරවලා දෙන්නේ. එතකොට නිකන් වතුර ගතියක් තියෙනවා මේකේ. වතුර මුහුදේ තියෙන රැල්ලක ගතියක් තියෙනවා. ඉතින් මට ඉමේජස් හම්බුන්නේ මේකට මුකුත්. මේ ඉමේජ් එක තමයි මම යූස් කරන්නේ. දැන් මේකෙත් මම ඊළඟට කරන්නේ කලර්ස් හදාගන්න එක.
මෙතනදි මම කොහොම කලර් හැදුවත් මම කොහොමත් අන්තිම වෙනකොට මේ කලර්ස් ඔක්කොම වෙනස් කරනවා. ඉතින් කම්පොසිෂන් එක තමයි හරියට තියෙන්න ඕනි කොටම වඩා. ඉතින් මේකෙත් මම බෑග්ග්‍රවුන්ඩ් එකේ ආයෙ කලර් වෙනස් කරගන්න. මොකද මම දාපු ඉමේජ් එකේ කලර් මැච් වෙන්න ඕනි හින්දා මේ විදිහට මම දැනට මැච් කරගන්නවා. මේකේ පස්සේ අපිට වෙනස් කරන්න වෙන කොහොමත්. හරි ඊළඟට මම මෙන්න මේ වගේ ඉමේජ් එකක් මේකෙත් මම මේ වතුර බින්දුව ටික තමයි ගන්න යන්නේ. මේ වගේ ඉමේජ් එකක තියෙන දේවල් අයින් කරන විදිය මම මේ වගේ ඉමේජ් එකක තියෙන සබ්ජෙක්ට් එකක් මොකක් හරි ගන්න විදිය මම ඊට කලින් වීඩියෝ එකක් කරා. මේ විදිහට මම ගන්නවා. මේකේ පොඩි highlight එකකුත් එනවා background එකට මේක දාපුවාම. මගේ කොම්පොසිෂන් එක බොහෝ දුරට හරි. දැන් මට තියෙන්නේ පොඩ්ඩ කලර්ස් බැලන්ස් කරන එක. අපි බැලන්ස් කරගමු මේ විදිහට. ඊළඟට මට හිතුණා මෙතන තව වතුර විසිරෙන ගතියක් තව ටිකක් ඇඩ් කරන්න ඕනි කියලා. ඉතින් ඒකටත් මට ඉමේජ් එකක් හම්බුණා. මෙන්න මේ ඉමේජ් එක තමයි මම ඒකට යූස් කරන්නේ. මේකේ
බෑග්‍රවුන්් එක බ්ලැක් හින්ද මට පාවිච්චි කරගන්න පුළුවන් මෙතැනට මේ වගේ මම යුස් කරනවා මේ ලේස් මැදට දාගමු
අන්තිම ඉමේජ් එක විදිහට මම එකතු කරගන්න මේ වගේ ඩස්ට් ඉෆෙක්ට් එකක් මේකෙන් පොඩි ටිකක් රියලිස්ටික් ගතියක් ගන්න පොඩ්ඩක් යූස් කරන්න පුළුවන් අපිට. ඉතින් මේක ටිකක් හයිලයිට් කරගන්න පුළුවන් මේ ඩස්ට් එක මෙන්න මේ විදිහට. මේකෙන් තමයි කලර් ග්‍රේඩින් වලදී ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. දැන් මම මේක හරිම බේසික්. ඉතින් මේකේ කලර් ග්‍රේඩ් කරාම කැමරා රෝ එකකින් අන්තිමට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. අපි බලමු කැමරා රෝ එකකින් ආපු රිසල්ට් එක. මේ මැනිපුලේෂන් එකේදී මම කම්පොසිෂන් එක හදලා ඊට පස්සේ තමයි කැමරා රෝ වගේ යූස් කරලා කලර් ග්‍රේඩ් කරේ. ඉතින් කලර් ග්‍රේඩින් ගැන මම මීට කලින් කියලා තියෙනවා. ඒ වගේ වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් මම ඒ ගැන කියන්න යන්නේ. ඒ වුණාට මම ඊළඟ වීඩියෝ එකකදී මම කියන්නම් ග්ලෝ ඉෆෙක්ට් අපි යූස් කරලා ටිකක් හදන්න ගියොත් මොන වගේද හදන්න වෙන්නේ කියලා. ඒ ගැන මම සම්පූර්ණ ටියුටෝරියල් එකක් කරන්නම්. මේකේ ටික හයිලයිට් කලර්ස් තමයි තියෙන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා ලංකාවේ ඉන්න අයිකොනික් කැරක්ටර් එකක මැනිපුලේෂන් එකක් කරන්න. ඉතින් බලමු කවුද. ඉතින් බලමු ඊළඟ සතියේ මගේ මැනිපුලේෂන් එක කොහොම වේද කියලා. හරි. ඔයා කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. මම ඇනිමේෂන් එඩිටින් මැනිපුලේෂන් වලට අදාළ වීඩියෝස් තමයි කරන්නේ. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.